Sony, වසර තුනක වගකීම සමග සිංගල් වෙතින්ම පමණයි. අපේ අතසාධක අරමුදලේ රුපියල් මිලියන 880කට අධික මුදලක් ජාතික ඉදිරිගේම් බැංකුව හරහා perpetual treasuries කියන සංවිධානයේ මහා බැංකු බොන්ඩ්ස් ගන්න යදවලා තියෙනවා. ඒ අවස්ථාවෙම ඊට වඩා රුපියල් 9ක විතර අඩු මිලට මේව වෙන ආයතනයක් අරන් තියෙනවා. ඒ කියන්නේ ඒක තමයි අපි පාඩුව හැටි දකින්නේ. මේ ආණ්ඩුව බලයටපත් උනේ මහජන අරමුදල් හැසිරවීම පිළිබඳ විනිවිදභාවය පිළිබඳ ප්‍රශ්නය තමන්ගේ දේශපාලන වේදිකාවේ ප්‍රධාන තේමාවක් බවට පත් කරගෙන එවැනි තත්ත්වයක් තුළ ඊට අදාළ ප්‍රධාන දෙයක් මෙතන කියනවා නම් පැහැදිලිවම මේ perpetual treasury සමාගම සම්පූර්ණ මේ ආකාරයෙන් මේ මූල්‍ය වෙළඳ පොළ අයථා විදිහට හසුරවලා තියෙනවා කියලා අපිට අහන්න වෙනවා. කවදද ඒක දැනගත්තේ? මේ ආයෝජන සිදු කරේ කවුද කියන ප්‍රශ්නය අපි ඉතාමත්ම බැරරුම්ම ඔවුන්ගෙන් අහනවා. මේකට වග කියන්න ඕනි කවුද කියන ප්‍රශ්නය මතුවෙනවා. මෙවැනි අකාර්යක්ෂම නිලධාරීන්ට මේ සඳහා උපදෙස් දුන් පුද්ගලයන්ට විරුද්ධව මේ ආණ්ඩුව ගන්න ක්‍රියාමාර්ගය මොකක්ද කියන එක අපි අහන්න සූදානම්. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂමේ එදා හිටපු සභාපතිවරු, අද ඉන්න සභාපතිවරු, ලේකම්වරු, ගණකාධිකාරිවරුන්ගේ ප්‍රශ්න කළ යුතුව තිබෙනවා. ඔවුන් මේ පිළිබඳව පැහැදිලි කිරීමක් කළ යුතුව තිබෙනවා. ඉතාමත් අවාසනාවන්ත තත්ත්වය තමයි මේ කිසිවක් සිදු වෙන්නේ නැතිකම. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ අධ්‍යක්ෂක මණ්ඩලය විසින් තීරණයක් ගන්නවා. එයාලගේ ආයෝජන සඳහා යම් කිසි ආයෝජනයක් NSV බැංකුව හරහා ක්‍රියාත්මක කරන්න. එහිදී ඒ වෙලාවේදී ඒවකට ඉන්න අමාත්‍යවරයා මාචාර්ය සරත් අමුණගම් මහත්තයා ඒ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් තමයි ඒ තීන්දුව ගන්නෙ. මම ඒ වෙලාවේදී මේකට හිටියෙත් නැහැ, කිසි සම්බන්ධයක් නැහැ. තරුණ නොදැනුවත්ව කතා කරන අයට කියන්න ඕනේ, විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ අර්ථසාධක අරමුදල ආයෝජනය කිරීම සඳහා 91 වගන්තිය යටතේ 2013 මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩු කාලයේම යාලා මේ මුදල් ආයෝජනය කිරීමට ක්‍රමවේදයක් සකස් කිරීමට වැඩ ආරම්භ කරලා තිබුණා. පහුගිය රජයේ කාලේ බැඳුම් කර වගේම එන්ට්‍රස් සමාගමෙන් කෝටි 1200ක වංචාවක් සිදුරුම බව සහතික වෙලා තියෙනවා. ඒ කෝටි 1200 මුදල් වලින් කෝටි 250ක් ඍජුවම මහ බැංකුවේ විශ්‍රාමික අරමුදලේ සල්ලි. මේක කෙලින්ම චූදිතයෝ කවුද කියන එකත් ඒකේ කොටස්කරුවෝ කවුද කියන එකත් පැහැදිලිව තියෙනවා. එහෙනම් මේ සිවිල් සංවිධානයෙන් මෙච්චර බෙරියන් දෙන මේ මහත්තුරුන්ට කියන්නේ ඒකත් අල්ලන්න කියලා.